ආ ආ ආ උඹ මෙතන තනියම කනවා නේ බං. දැන් කන්න ගත්ත බං. මං උඹව හැමතැනම හෙව්වා බං. උඹ මෙතන තනියම කනවා තඩියා. කෑවද? නෑ බං කන්න ඕනේ. ඔර බට් එක. ආ කමු කමු බං. මොකද්ද බං ඔය බලන්නේ? වොලිබෝල් මැච් එකක් බං. වොලිබෝල්? උඹයි මායි දන්න වොලිබෝල් මැච් බං. උඹ දන්නවද වොලිබෝල් ගහන්න? වොලිබෝල් කෝ බං ඉස්කෝලේ අන්ඩර් 19 ටීම් එකේ කැප්ටන් වෙලත් හිටියා. හැබැයි අතරේ. පලයන් යන්න බං. සිරාවට කියන්න බෑ. ආ එහෙනම් කියපන් බලන්න වොලිබෝල් ගහන්න කී දෙනෙක් ගන්නවද කියලා. ඌව පොඩි ප්‍රශ්නයක් නේ බං. වොලිබෝල් ගහන්න 6යි ඔය අතිරේක ඉන්න සෙට් එකයි නේ ඔය කාට හරි මොනවා හරි වුණොත් එහෙම ගන්න. මේ දන්න ලබන්නේ. කෝ ඉස්කෝලේ යන කාලේ අපි ඔවා සෙල්ලම් කරා බං. දැන් මොකද්ද ඔයා මේ සර්විස් සර්විස් යන මොන කියන ඩෑෂ් යන මොන කියන මොකද? උඹ මහා ලොකුවට වොලිබෝල් මැච් බලන සර්විස් එකවත් දන්නේ නෑ. සර්විස් එක කියන්නේ බං අර අපි එහා පැත්තේ ඉඳන් අනිත් පැත්තට පිරිනමන්නේ බං. පිරිනමනවා කියන එක බං සර්විස් එක කියන්නේ. උඹ දැන් වොලිබෝල් ඔස්තාර් නේ? මෙහෙමයි මචං. අපි ඉස්කෝලේ යන කාලේ මචං හොඳ ප්ලේයර්ස්ලා. ආහ්. එහෙනම් මට කියපන් බලන්න එහෙනම් මේ වොලිබෝල් ගහන්න අපි ගන්න දැල තියෙන්නේ. ඔව් කියපන්. ඔය දැලේ හිල් කීයක් තියෙනවද කියලා කියපන් බලන්න. අන්න ඒක කියන්නේ වොලිබෝල් ඔස්තාර් එක දන්නේ නෑ. වැඩක් නෑ නේ. වැඩක් නෑ. කතුන් වැඩක් නෑ.